Super Dancer Season 2 Final 48. ආදරය ගෞරවය සමගින් ලංකාවේ දැවැන්තම ප්‍රාසංගික වේදිකාව හිරු සුපර් ඩාන්ස සීසන් 2 අද රාත්‍රියේදී අපි අති උත්කර්ෂවත් අන්දමින් ආරම්භ කිරීමට සූදානම් ශලනි. ඔව් ඒ වගේම තමයි අද රාත්‍රියේදී මේ පුංචි දරුවන්ගේ ආත්ම අභිමානය ඉහළටම ඔසවා තබන්නටත් නර්තනයේ නව මානයන් විවර කර දෙන්නටත් අපි සූදානම්. දවසින් දවස වෙනස් වන ලෝකය ඇතුලේ ඔවුන් හොයාගෙන යන නැවුම් මානයන් අතර අපි විශ්වාස කරනවා ඉදිරි පරම්පරාව තුළ අපිට පුළුවන් වේවි අලුත් නැට්ටු කාර්යක මේ ප්‍රාසංගික වේදිකාව තුලින් අපිට දායාද කරන්න. ඒක තමයි අපේ ප්‍රයත්නය ශාලනි. ඔව්. ඉතින් අද දවසේදී තරඟකරුවන් 6 දෙනෙක් ඔවුන්ගේ නර්තන ආචාර්යවරුන් සමග මේ වේදිකාවේ තරඟ වදින්නට නියමිත වෙන්නවා. ඔවුන්ගෙන් 3 දෙනෙක්ට පමණ අවස්ථාව හිමි වෙන්නේ. අවසන් 24 දෙනා අතරට එකතු වන්නට 3 දෙනෙක්ට මේ වේදිකාව හැර යන්නට සිදු වෙනවා. කවින්ද දන්නවනේ මේ වෙද්දි 12 දෙනෙක් ක්‍රීන් ලිවයක තුන් පාරක් ඒ කියන්නේ තුන් දෙනාම අතින් ආලෝකමත් තුනොත් ඒ වාසනාවන්ත තරංකරුවාට හෝ තරංකාරියට අවස්ථාව ලැබෙනවා ඉදිරියට යන්න නිතරගේ අනිවාර්යයෙන්ම එහෙනම් ඉතින් අද රාත්‍රියේදී අපි සූදානම් ප්‍රථමයෙන්ම අපගේ ගෞරවනීය විනිසුරු මඩුල්ල ඔබට හඳුන්වා දෙන්න මුලින්ම ජේෂ්ඨ පරම්පරාවේ බහුවිධ කලා කෞශලයෙන් සපිරි ප්‍රවීණ රංගදර ජැක්සන් ඇන්තනි මහතා ललित कलावे परंपरागत नर्तने आशीर्वाद प्रवीण नर्तन वेदिनी उपली पानी भारत जम संपन्न तारुण्य नव मान दुष्यंत वीरमन महता गौरवनीय मिनिसुरु मंडल सूदानम අපි මේ සූදානම් වෙන්නේ අද රාත්‍රියේදී මේ ප්‍රාසංගික වේදිකාව මත නර්තනයේ යෙදෙන අපේ දක්ෂින් 6 දෙනා සමගින් ඔවුන්ගේ නර්තන ආචාර්යවරු 6 දෙනා ඔබට හඳුන්වා දෙන්න. ප්‍රදීප් සමග තරූෂ මහේෂ් සමග නෙස්මි කවිඳු සමග හිරුනි තුලි සමග මතීෂා ආදිය සමග ශනාලි වජිර සමග මෙනාදී එදමයි අද රාත්‍රියේ ප්‍රාසංගික වේදිකාව මත ඔවුන්ගේ විනිශ්චය බලාපොරොත්තුෙන් තරඟ වදින අපේ දක්ෂින් 6 දෙනා අපි සූදානම් මේ තරඟය ආරම්භ කරන්න ඔඩියන්ස් ආර් යූ රෙඩි ජජස් ආර් යූ රෙඩි දගකාර නැට්ටුවන් පිරිවරාගත් ප්‍රාසංගික නර්තන අවකාශයේ අසම සම රියැලිටි ටෙලිවිෂන් සන්නාමයයි මේ හිරු සුපර් ඩාන්ස සීසන් 2 ඉතින් අද දවසේ මේ වේදිකාවේ හොඳ තරඟයක් ලබා දෙන්නට අපේ පළමු තරඟ කරුවන් යුගලය සූදානමින් ඉන්නවා කවින්. ඔව් මේ තමයි අද රාත්‍රියේ පළවෙනි තරු යුගල. ඒ තමයි ප්‍රදීප් සමගින් තරුෂ. මගේ නම තරුෂ ලක්ෂාන් ජයසිංහ. මගේ ඉස්කෝලේ නාරුල සිටියොතන මත්මහා විද්‍යාලය. මම ඉන්නේ නාත්තන්දී අධ්‍යක්ෂාවේ. මගේ මල්ලි හරිම දක්ෂයි නටන්න සින්දු කියන්න හැම දෙයකටම මගේ. ඉතින් ඒ නිසා තමයි අපි මෙයාව සුපර් ඩාන්ස් ප්‍රෝග්‍රෑම් එක දැම්මේ. කොන්ති කාලේ ඉඳලා නර්තනයට දක්ෂයි කියලා අපි දැක්කා. ඒ අතරතුර උන්ට ගුරුවරු යටතේ තරුෂගේ නර්තනය වැඩි දියුණු කරගත්තා. දැන් ගොඩක් ඉදිරියට ඇවිත් ඉන්නවා. ඒ ගැන ගොඩක් සතුටුයි. ඉතින් අපේ ලොකු බලාපොරොත්තුව හිරු සුපර් ඩාන්ස තරගයේ ගොඩක් ඉස්සරහට ගිහිල්ලා හිරු සුපර් ඩාන්ස වෙනවට අපි ගොඩක් ආසාවෙන් බලන් ඉන්නවා.
ප්‍රදීප් සමග තරුෂ. තරුෂ දැන් මොකද්ද අපි මේ නැටුමට මට හිතන නම දාන්න ගියාම මේ ගජ ගාවන්නම කියලා දාන්න බෑනේ හැබැයි ගජ ඉන්නවා පිටිපස්සේ ඒ නිසා අපිට කියන්න වෙන්නේ ගණපති හිප්හොප් හිප්හොප් කරනේ වූ ඉන්දියානු නැටුමක් එහෙම ඒ වගේ අපිට එහෙම හදන්න පුළුවන් කොයි විදිහෙන් හරි අවසානයේට එනකොට ඒ අවසානයේ ඒ රෙද්දේ එක්ක කරපු එල්ලිලා කරපු කරකවිල්ල තාම ඉහෙලයි. ඒසේ පෙසේ හැකියාවක් නොවේ. සහ මේ ඒ නැටුමේ තියෙන රිදම් එකට ඒ ටෙම්පෝ එකට මේ තමන්ගේ හැකියාවන් මන කරණම් ගැහිලි වගේ දේවල් හරියට ඒ ටෙම්පෝ එකට එකතු කර ගැනීමත් ලෙහිසි පහසු කටයුත්තක් නෙමෙයි. නැටුම පුරා මම දැක්කපු අඩුවක් තිබුණා නම් මම දැක්කේ මේ මේ නැටුම විසින් ඉල්ලා සිටින ජවය පවර් එක මේ දෙදෙනාගේම අධ්‍යාත්මයේ තිබුණේ නැහැ කියන්නේ ගණපති ගජ මුඛ මංගල කිටි කිඩ කිටි කිඩ කිටි කිඩ තුන් තුන් හැබැයි නිර්මාණාත්මකයි ඒ නිසා මේ සුබ ලකුණු අසුබ ලකුණු වලට වඩා වැඩි කියන සන්තෝෂෙන් මගේ කතාව නවත්තන්න පුළුවන් මෑයට සුබ පතමි මම මෙතනින් මගේ කමෙන්ට් එක
සර්ගෙම ගන්නවා මොකද මම හිතන්නේ ඉතමත් හොඳ තැනකට සර්ගේ කමෙන්ට් එක ගෙනාවා මෙතන මමත් බැලුවා මොකද්ද මේ තියෙන අඩුපාඩුව කියලා එනර්ජි එකේ මොකද නටන එකේ ටයිමින් ඔක්කොම තියෙනවා හැබැයි කවුන්ට් එක ඇතුලේ තියෙන යම්කිසි රිද්මයක් ඒ රිද්මේ හඳුනා ගන්න ඕනේ එතනට dance එක යමුනේ නැත්තම් ඔය කියන අඩුපාඩුව වෙනවා වචනින් එක කියන්න අමාරුයි අපි හැමදාම හැබැයි හොයන දෙයක් මේක ළමයි ඔක්කොම දැන් කරණම් ගහනවා. මෙතන ඉන්න ළමයි ඔක්කොටම යම්කිසි නර්තනයේට එහා හැකියාවක් තියෙනවා. ඒ හැකියාව පෙන්වනකොට අපිත් විශ්මයටපත් වෙනවා. බලන් ඉන්න කට්ටියත් හයියෙන් අපිට ගහනවා. වෙයි කොච්චර වුණත් සංගීතයේ තියෙන්න ඕනේ රිද්මය හඳුනාගෙන නර්තනය කරේ නැත්නම් කොච්චර කරණම් ගැහුවත් නැට්ටුවෙක් වෙන්නේ නැහැ. මොකද ඒ අඩුපාඩුව තමයි මම හිතන්නේ සර් කියන්න ට්‍රයි කරේ මමත් මේ උත්සාහ ගන්නේ ඒක නැති කරගන්න එපා මොකද නර්තනය එතන තමයි තියෙන්නේ කොච්චර වුණත් රිද්ම් එකේ තමයි මේ මුළු ලෝකෙම කරගෙන ඒක ඉතාමත් වැදගත් good luck thank you sir